මන්ද යකෝ තෝ පිට්ටු නොකන්නේ, තෝ හින්දානේ අපි පිට්ටු හදන්නේ. රදළ භවයේ රස පිට්ටුව දන්නේ, ලුණු නැති පිට්ටුව කොහමද කන්නේ? මොකද බොලන් යකෝ ගෙදරින් ගන්නේ, තොලොංචි වී පල ඇයි වද දෙන්නේ? අමු සෝනේ නෑ බතක් ඉදෙන්නේ, බඩගින්නට මං තෝවද කන්නේ? කොල්ලගේ ඇඟ තුල ඇයිද හිඳින්නේ, තොලොංචි වී පල ඇයි වද දෙන්නේ? උදාර කොල්ලෙක් මම තෝරන්නේ, බයික් එකක් නැතුව නෑ මම යන්නේ. බඩගින්නට තොට මොනවද දෙන්නේ, කුළුටු සුවඳ තව ඉව කරපන්නේ. ඔය කුකුලත් ගොස් බැදලා ගේන්නේ, කරවල හොද්දට ලුණු දාන්න එපා. මල වදයක් තෝ අපිටම දෙන්නේ, පානම් බොක්කට මොනවද ඕනේ? කටවාපම් බොලා කට්ටඩි රාලේ, තට්ටේ පලන්නට දැන් හොඳ කාලේ. බයික් අරන් තෝ මොකද කරන්නේ, ඇවිද්ද පය නොවේ දහස් වටින්නේ. එක සැරයක් මම කියලා තියෙන්නේ, බයික් නැතුව මම නෑ හෙල්ලෙන්නේ. ඔහොම ගියොත් මට යකා නගින්නේ, බයික් නෙමෙයි තොගේ කනට ගහන්නේ. මෝඩයා..